පෙනහලු නේද මේක පිම්බෙන හැටි පොඩ්ඩක් පෙන්වන්න පිම්බෙන හැටි පෙන්වන්න පිම්බෙන හැටි පෙන්වන්න ඔන්න ආන්න දැක්කද පෙනහලු ඔකට කියන්නේ අලිස්සරයක් අදින්න ආස්වාසය ප්‍රාස්වාසි ආගත්ත පිටකරාගත්ත පිටකරාගත්ත පිටකරා හොඳයි ආස්වාසය මෙන්න යාගේ විස්තරය දීලා තියෙනවා අපි මේක හදනවා 6 වසර 7 වසර එනකොට මෙයාගේ මොකද්ද තියෙන්නේ කෝ දිනුලි අමාගේ රෙදි සෝදන අම්මේ අතට දාලා පෙන්නන්න මත් වාව් ලෙන්සුව හොදා ගන්න පුළුවන් නියමෙට මේ LG Avance රෙදි සෝදන යන්ත්‍රයක් දිනුලි ගානේ ගහන්න පොඩියා ලස්සනයි අනිත් කොඩම අපුලි ගහනවා රයිට් නියමෙටම තියෙනවා මේ බලන්න ඇතුළට පුංචි දෙයක් දැම්මොත් එහෙම චතුමිගේ ගොඩාක් පේන එකක් බවට මේකට කියන්නේ බහු රූපේක්ෂය ලස්සනට අපි බලමු මේ බලන්නකෝ විදුලිය පාවිච්චි කරලා පෙන්වන්නකෝ බලන්න තවත් හොඳ නිර්මාණයක් අපිට හම්බ වෙනවා ඉමල්සාගේ අනිවාර්යයෙන් ඔයාලට බලන්න එන්න දෙනවා නැත්තම් මේක අපි මට කරන්න බෑ මේෙන් බලන්න මේ බලන්නකෝ ලස්සනට වතුරේන ගියනේ පුදුම ලස්සනයි අත්තම්ම උදව් කරාද වැඩේට මන් දන්නවා මෙයාගේ අත්තම්ම මෙයා පස්සෙන් ඉන්නවා හැමදාම ලස්සන නිර්මාණයක් ඒ ඔක්කොම ඔයාලට මම බලන්න දෙනවා තනි තනියෙන් ඇවිල්ලා රයිට් එහෙනම් ඔන්න මේ නිර්මාණය අතිවිශිෂ්ට නිර්මාණයක් මේක ගෙදර බෝකුලක තිබ්බනම් කිසි දෙයක් ඕනේ නැහැ සල්ලි මාත් හදන ওই જાතිය මේක එහෙනම් ඉමල්සගේ ජල පොකුණ ජලයේ පීඩනය පාවිච්චි කරලා ඉඳගෙන වෙලා නැත්තම් කැතයි මෙන්න දාලා පෙන්වන්න බලන්න වැකුම් ක්ලීනරයක් ක්ලීන් කරලා පෙන්වන්න හරිද ඔව් අහුන්නේ ආ නෑ ඔය කොලරොඩු එකතු කරගන්න වැකුම් ක්ලීනර් එක මේ මොකද්ද අපේ සිතුලිගේ අපේ සිසිර රාජසුන්දර සර්ගේ මේකෙන් පුළුවන් දරුවනේ බිත්තියෙන් එහා පැත්තේව බලන්න අර උඩ තට්ටුවේ වෙන දේවල් මෙතනින්නම් බලන්න පුළුවන් මේකට කියන්නේ මොකද්ද නම පරීක්ෂය මේවා අපි පන්තියට එක ගානේ හදනව ඈ මම එතකොට කියලා දෙන්නම් මෙන්න අපි ගායකයා හිමාස මන්ද පමා හිමාසගේ රේසින් කාර් එක අද දෙනවා හිමාස ඇට්ටි හැලෙන්නේ මැදිරිගිරි ආශාවරියක මන්ද පමා මොකද කියන්නේ පිට්නේ ආ පිට් හරි ඈ රයිට් එහෙනම් යමු අපි මොකද්ද දූවිලි පිස්නේ කාගේද ශාමිකගේ ඔක්කොම දූවිලි ටික පිස්සිකීම් ශ්‍රීනාසගේ තක්ෂිලාවේ සුදීර සර්ගේ තක්ෂිලාවේ දූවිලි හැමතැනම සා පිහලා දාමු ඔන්න දූවිලි පිස්නියක් ඈ පන්තියෙම දූවිලි ටික පිහලා යන්න ඕනේ මේ මොකද්ද බලමු නවෝදිගේ බිත්ති සැරසිල්ල ඒකත් නවෝදි හාප් සීට් එක සුදු පාට කරා නම් ලස්සනයි ඒතකොට කැපිලා පේනවා හොඳයි ලස්සනයි මෙන්න බලන්න ඔව් මෙන්න ලස්සනම ලස්සනයි අතිශය අලංකාරයි නේ හොඳයි නිර්මාණයට සුබපතනවා ආය කාගෙද අපි තියෙන්නේ මට තියෙනේ වැඩි පෙන්නන්න ඕ මේ මොකද්ද මේක බෝතලයක් කියලා නෙවෙයි නේ මට නම් හිතන්නවත් බෑ මේක දුල්මිගේ මල් පෝච්චිය මලක් දාලා තිබ්බනම් අපි බලමුද ලස්සන මලක් තියෙනවද කියලා මට පේනවා මලක් තියෙනවා මෙයාගේ දෙන්නකෝ බලන්න මල එක මලක් අපි මේකට දාමුද චමුදිගේ චමුදිගේ එක මලක් දුල්මිගේ මල් වාසියකට දාමු කොහොමද දුල් දාන්න ආ ඒක ඇරලා දාමුම බලමු ආන මල් වාසියේ ලස්සන ශා පුදුම ලස්සන පුදුම මහන්සියක් වෙලා තියෙනවා අගේ කරනවා ලස්සනයි තව තව නිර්මාණ බලමු දුල්මිගෙන් පස්සේ දුල්මිගේ චූටි කාලේ ඉඳන් යාළුවානේ දෙන්නේ චමුදි මෙන්න චමුදිගේ මල් වාසියක අයිස්ක්‍රීම් කෝටු කියලා හිතන්නවත් බැරි තරමට ලස්සනයි හරිම ලස්සනයි හරිම ලස්සනයි මේ මල් පෝච්චිය තව කාගෙද මට දෙන්නේ උපකරණ ආ ඔයත් මොනවද පරීක්ෂණයක් කරන්නකෝ බලන්න මොකද්ද ආ හරි මෙයාට ෆෑන් ඕෆ් කරලා දෙන්න මේ මාසෙ ගිහිල්ලා ඔයාලා වාඩි වෙන්න මම ඔයාලට බලන්න දෙනවා රයිට් මෙන්න තියෙනවා බස් එකක් නැගලා යමුද මනරංජන රවුම මනරංජන රීසි විභූෂණගේ බස් එක නෑ ඒක බස් එක නෙවෙයි ට්‍රැක් එක සා ඔහොම ඩෙස් එක යවනවාද අපි මේ මහ පාර යමු මේ බලන්න ගොලස් මේ බලන්න ලස්ස ආ සුපිරිය සියල්ල තියෙනවා මේ නියමයිනේ නියමයි කියලා කියන්නේ එන ලස්සන අම්බුඩියක් ඒකට හරි ඔන්න විකාශන බාණ්ඩය ඊළඟට එනවා අපේ කවුරු ළඟටද ආ ඒක බැලුවා ඕක කරලා බෙන්දන්න මොකද්ද මේක මොකද
මේක ඉතින් බෝට්ටුව වතුරේ තියලා බලමු වතුරෙ තිබ්බාමනේ බෝට්ටුවේ යන්නේ මෙන්න වතුරේ ගමන් කරන බෝට්ටුව ඔයාලට උදව් කරයි මෙන්න මගේ ගෝලේ දැන් IT සර් කෙනෙක් ලබන සතියේ ඉඳන් තක්ෂිලාවේ IT ගුරුවරයා මේ ඉන්නේ ඈ කොහොමද අපේ ඉස්කෝලේ IT ආචාර්යවරයා ඔයාලට උදව් කරයි ඔය නිර්මාණ මොනවා කරන්නද රැඩි කරගන්න ඕනේ උදව්වක් ඉල්ලන්න මෙන්න විභාග ලීලා ඉන්නේ උසාන් අයියා YouTube කිව්වොත් කැමරා කිව්වොත් Facebook කිව්වොත් ඔය ඔක්කොම අන්තර්ජාලය එයා ගාවින් හම්බෙනවා දැන් උදව් කරගන්න මම ඔය වෙනත් පෙන්නලා දෙන්නේ ඔයාලට උදව් ගන්න පුළුවන් අය හරිද ඒව ගැන හොයලා බලන්න රයිට් යමු අපි ඊළඟට මොකද්ද පසුන්ගේ මොකද්ද පසු රොඩු ටික කයින් කරමු මේ තාක්ෂිලා බුදුම රොඩු ගොඩක් තියෙන ශ්‍රීනාසර්ලා එහෙම ආයේ කිසිම සුද්ධ කරන්නවත් නැන්නේ අර ඇන්ටි ඉන්නකන් හොදයි අම්මට සිරි මේ පැත්ත බලආද තියෙන්නේ ඉදල් ඕනෙත් නැ පොසු ඕනෙත් නැ ඔක්කොම ටික අයින් කරේ මගේ ඇඟෙත් දෙන පොඩ රොඩු ටිකක් දෙන්න අයින් කරේ කොන් ටිකක් පොඩක් අල්ලගෙන ආයිස් ඕනා ලස්සනයි හරි හොඳ නිර්මාණයක් මේ මොකක්ද අපේ ඇහුන්නේ එයා කූලන් එක ඇතුළට අයිස් කැට දාලා මොකද වෙන්නේ ඒක සීතලක් නෑ සිරාවඩම පෙන්නන කොට සීතල. ඔව්. උෂානත් තියලා බලන්න. මොකටද අපි සල්ලි වියදම් කරන්නේ? කෙවින්දට කිව්වා නම් හොඳ නිර්මාණ ටිකක් හදලා දානවනේ මැදිරිගිරිය හොඳ රස්නේ තියෙන තැන් වලට. මේ බලන්නකෝ අපේ යසස්. මේ බලන්න කියන කූල් එක. අයිස් කැට අරගෙන කෙවින්දු හිරුසරගේ කූලර් එකක්. අපි තක්සිලා වේසි කරමු සල්ලි නැතුව. ලෑස්තිද වැඩේට? ආ ලෑස්ති. එලගිලි. යමු අපි ඊළඟට බල වාඩි වෙන්න. දුරංගී රුවින්දියාගේ බිත්ති සැරසිල්ල දුලංගීගේ බිත්ති සැරසිල්ල බුදුම ලස්සනක් තියෙනවා නිර්මාණය යගේ කරනවා වාඩි වෙන්න අනිත් අයගේ බලන්න තියෙනවා මට ඉක්මනට හා දැන් ඔන්න කරලා බලන්න මේන් බලන්න තී ඔන්නම YouTube පෙන්නේ වගේ වටිනාකම තේ හදලා බොනවා බැලුම් බෝලේ ඇතුළට වතුර දාලා ආයේ කවර කතාවද ඇයි දැන් මේ බැලුම් බෝලේ ඇතුලේ මේක තමයි අපි ස්කවුට් කරනකොට බාල දක්ෂ කරනකොට යනවා අපි කොහෙද කැලේ ඇවිදින්න නෑ වාජනයක් හම් වෙනවා පොලිතින් බෑගිය මිනිස්සු විසි කරලා දෙන එක ගාත්ත වතුර දැන් මරත් කරා ඉලිපක් හදලා ඉවරයි ඔන්න ජලයේ උණු කර ගැනීම අති පහසු ක්‍රමයක් හරේ ඔයාවේ ගත්තු දැනුම හොයාගත්තු දැන නැවත නැවත හොඳට අධ්‍යයනය කරලා හොයාගන්න කොහොමද නිර්මාණ තියෙනවද වාඩි වෙන්න ඉක්මනට තව නිර්මාණ තියෙනවද වාඩි වෙන්න ඉක්මනට මනි අනිත් අයගේ බලන්න ඕනේ මග ඇරුණොත් එහෙම මෙන්න පමුදිකේ බිත්ති සැරසිල්ලා ඔව් පූජනීය ආපූජනීය පුබුදිකේ බිත්ති සැරසිල්ලා ලස්සනයි එක මේ තියන්නේ අපේ කවුද මේ මගේ චමත්ත පොළව හදලා තියෙනවා මොකද්ද ලස්සන නිකන් හාට් එකක් වගේ නියමයි නියමයි ලස්සනයි මගේ අරුණද කාගේ හරි නෑ හරි එහෙනම් හැමෝගෙම මොනවලටද නව නිර්මාණ වලට දෙන්න බල ලස්සන පොඩියක් හරි ඔය නිර්මාණ වැඩි දියුණු කරගන්න අවශ්‍ය සහයෝගය ගන්න පුළුවන් දෙන්න තව මේ ඉන්නේ. හරිද? ඒ දෙන්නගේ උදව් ගන්න උසාවන අය මැදිරිගිරි ජාතික පාසලේ සම්නිවේදනාංශේ මොනවාරි වැඩක් කරනවා නම් වීඩියෝ කරනවා නම් ඔන්න ඉන්නවා. අන්න ඉන්නවා අපි යසස් අදවලට කියලා දෙයි 6 වසර IT උගන්වන්නේ කොහොමද කියලා. එකතු වෙන්න කැමතිද තක්සිලාවත් එක්ක හැම වෙලේටම? හරි. ආයෙත් කියන්න එකතු වෙන්න කැමතිද? අපි අද හවස මොකද්ද කියන සින්දුව? හරි එහෙනම් හරි වැඩේ.